දන්නවද? දවසක් එයි ඔයා වටේ ඉන්න අය ටිකෙන් ටික ඔයාගෙන් දුරස් වෙලා යන. ඔයා වැටුණ වෙලාවට ඔයාගේ දුරකථනය නිහඬ වෙලාම යයි. පණ වගේ දෙන්න හිටපු මිනිස්සු කිසිම හේතුවක් නැතුව ඔයාව අත්හැරලා යයි. හැබැයි එක කෙනෙක් ඉන්නවා. ඔයාට මොන දේ නැති වුණත් මම ඔබත් එක්ක ඉන්නවා කියලා ඔයාගේ අතින් අල්ලගන්න කෙනා. හැබැයි යාළුකම කියන්නේ හිනා වෙලා ඉන්න වෙලාවට ළඟට ඇවිල්ලා ෆොටෝ එකක් ගන්න නෙමෙයි. ඔයාගේ ජීවිතේ කඳුලෙන් වෙලිලා තියෙන වෙලාවෙත් ඔයාත් එක්කම ඉන්න එක. අපිට ජීවිතේ යාළුවෝ දහස් ගාණක් හම්බෙනවා. හැබැයි අපේ ජීවිතේ අඳුරුම කාල පරිච්ඡේදේ අපි එක්කම ඉන්න කෙනා තමයි සැබෑම කල්යාණ මිත්‍රයා. අන්න එයා තමයි අපේ ජීවිතේට ලබන්න පුළුවන් වටිනාම සම්පත. ඔයාටත් එහෙම කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම මේ පණිවිඩය එයාට යවන්න. මොකද මේක දැක්කම එයා ඔබ ගැන ගොඩක් සතුටු වෙයි.